ආයුබෝවන් කුමරිය YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ shipper tape එකට shipper head එක දාගන්නේ කොහොමද කියලා. මුලින්ම shipper tape කොටස අරගෙන මේ වගේ හරි කෙලින් කපා ගන්න ඕනේ. ඊට පස්සේ shipper එක මේ වගේ අරගෙන අපි shipper head එකේ මෙන්න මේ පැත්ත තමයි ඇතුල් කරගන්නේ. මෙන්න මේ වගේ එක පැත්තක් මුලින්ම ඇතුල් කරගෙන ඊට පස්සේ අනිත් පැත්තත් මේ වගේ ඇතුල් කරගන්න ඕනේ. මේ වගේ shipper tape එකේ කොටස් දෙකම එක සමානව තමයි තියෙන්න ඕනේ. ඊට පස්සේ shipper tape එක මේ වගේ ටේබල් එකකට තියලා ඇඟිලි දෙකෙන් මේ වගේ තද කරගෙන ඊට පස්සේ මේ වගේ shipper head එකෙන් ඇදලා ගන්න ඕනේ. මේ විදිහට තමයි අපි shipper head එක දාගන්නේ. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වේවි කියලා හිතෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.